එහෙනම් පුතේ පිරිවැය පාඩමයි අපි සාකච්ඡා කරමින් ඉන්නේ. තාම මාරු පාඩම. දැන් හරි අඩකටත් එහා ඉවර වෙලා තියෙන්නේ. අද කතා කරන්නේ අපි ගිණුම් කරන පිරිවැය සහ ආර්ථික පිරිවැය. අද වෙන්නේ පුතේ මේකේ මේ ගිණුම් කරන පිරිවැයයි ආර්ථික පිරිවැයයි කියන දෙකත් කරලා අපි ගණන් හදලා අද දවස අවසන් කරනවා. හරිද? right. යන්න. ගෙනුම් කරන පිරිවැය සහ ආර්ථික පිරිවැය අතර වෙනස. පුතේ ගෙනුම් කරන පිරිවැය කියන්නේ මේක. හරිද? ගණකාධිකාරීවරය පිරිවැය විදියට සලකන්නේ මේක. ගෙනුම් කරන පිරිවැය. පුතේ ගණකාධිකාරීවරයා පිරිවැය විදියට සලකන්නේ ඍජු පිරිවැය විතරයි. ඍජු පිරිවැය. ඔන්න දැන් මතක් වෙන්න ඕන මොකක්ද ඍජු පිරිවැය කියන්නේ? මොකක්ද ඍජු පිරිවැය කියන්නේ? ඍජු පිරිවැය කියන්නේ මොකක්ද? නිෂ්පාදන ආයතනයක් පිටට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. දැන් අපි අවසාන දවසේ කතා කළා පිරිවැය කොටස් දෙකයි. ඍජු පිරිවැය සහ වක්‍ර පිරිවැය. පොත පොඩ්ඩක් පස්සට පෙන්නන්නකෝ පුතේ. මේවා වීඩියෝ YouTube channel එකේ තියෙනවා. ඔබට ඕන දවසක බලන්න පුළුවන්. ගන්න කොච්චර පහසුකමක්ද කියලා ඕන දවසක මෙයා හරව බලන්න පුළුවන්. නේද? ඒ පහසුකම දීපු එකම පන්තිය. තාම ලේසියෙන් අපිට දරුවන්ට උගන්වන්න පුළුවන් මේ YouTube නාලිකාව හරහා. නේද? උගන්වපු ඔක්කොම දාලා තියෙන්නේ. right. මම අනුතාගෙන් ඍජු පිරිවැය කිව්වේ මොකක්ද? පෙරලා බලන්න. පුතේ ඍජු පිරිවැය කිව්වේ නිෂ්පාදන ආයතනයක් පිටට බාහිරට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. මොකක්ද ඍජු පිරිවැය කියන්නේ? නිෂ්පාදන ආයතනයක් පිටට නැත්තම් බාහිරට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. පුතේ ගණකාධිකරණයේදී පිරිවැය විදියට සලකන්නේ මෙන්න මේ ඍජු පිරිවැය. පිටට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය හෙවත් ඍජු පිරිවැය. පිටට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය හෙවත් මොන පිරිවැයද පුතේ? ඍජු පිරිවැය. ඒ වගේම පුතේ පිටට මුදල් ගෙවන්නේ නැති තවත් වියදමක් ගෙනුම් කරන්නේදී ගන්න. දැන් පුතා යන්නකෝ පුතාගේ ගෙනුම් කරන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. මොකද ලාභ ප්‍රකාශනයට යන්නකෝ. මොනවද? ගෙනුම් කරන්නේදී පිරිවැය විදියට සලකන. මොනවද? ආයතන පරිපාලන වියදම් පුතාලා ඉගෙන තියෙනවද බලන්න. මූල්‍ය හා වෙනත් වියදම්, විකිණීමේ බෙදා හැරීමේ වියදම් ඒවනේ. එහෙනම් පුතේ අපි කියනවා ගිණුම් කරන්නේදී පිරිවැය කියලා සලකන්නේ මෙන්න මේ පිටට බාහිරට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. නැත්තම් ඍජු පිරිවැය. එහෙනම් ගිණුම් කරන්නේ පිරිවැය කියලා සලකන්නේ පිටට බාහිරට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. පිටට නැත්තම් බාහිරට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. හැබැයි ඊට අමතරව ගිණුම් කරන්නේදී පිටට සල්ලි ගෙවන්නේ නැති ආයතන නැති නමුත් පිරිවැයක්සේ සලකන එක වියදමක් තියෙනවා. ඒ තමයි පුතේ ගිණුම් කරන ෂෙල්. මොකක්ද පුතේ? ගිණුම් කරන ෂෙල්. මොකක්ද පුතේ? ගිණුම් කරන
ෂය. අනේ නම් පුතේ අද දවසේ අපේ මාතෘකාව ගිණුම් කරන පිරිවැය හා ආර්ථික පිරිවැය. ගිණුම් කරණයේදී පිරිවැය කියන්නේ මොකක්ද? අපි අර අන්තිම දවසේ කතා කරපු ඍජු පිරිවැය ටිකයි ගිණුම් කරන ෂය ටිකයි. හරිද? right. ලියමු පුතේ වාක්‍යය. ලස්සන දෙමු. ගිණුම් කරන පිරිවැය යනු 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 මොනවද මෑතර ගන්න? ගෙනුම් කරන ෂය ඇතුළු ගිණුම් කරන ෂය ඇතුළු ගිණුම් කරන ෂය ඇතුළු නිෂ්පාදන ආයතනයක් ගිණුම් කරන ෂය ඇතුළු නිෂ්පාදන ආයතනයක් විසින් ගිණුම් කරන ෂය ඇතුළු නිෂ්පාදන ආයතනයක් විසින් මුදල් ගෙවා පිටතින් මිලදී ගනු ලබන යෙදවුම්වල පිරිවැය හෙවත් ඍජු පිරිවැය වේ. යෙදවුම්වල පිරිවැය හෙවත් ඍජු පිරිවැය වේ. මම ආයෙ කියනවා පුතේ. ගෙනුම් කරන පිරිවැය යනු ගිණුම් කරන ෂය ඇතුළු නිෂ්පාදන ආයතනයක් විසින් මුදල් ගෙවා පිටතින් මිලදී ගනු ලබන යෙදවුම්වල පිරිවැය හෙවත් ඍජු පිරිවැය. ආයෙ කියනවා හොඳට බලන්න අකුරක්වත් මිස් වෙලා තියෙනවද කියලා. ගිණුම් කරන පිරිවැය යනු ගිණුම් කරන ෂය ඇතුළු නිෂ්පාදන ආයතනයක් පිටතින් විසින් මුදල් ගෙවා පිටතින් ගනු ලබන යෙදවුම්වල පිරිවැය හෙවත් ඍජු පිරිවැය. එහෙනම් මොකද්ද පුතේ? ගිණුම් කරණයේදී පිරිවැය කියන්නේ පිටට සල්ලි දීලා ගත්තේවයි වියදම. හැබැයි තව එකක් තියෙනවා. පිටට සල්ලි ගෙවුවේ නැති වියදමක් විදිහට සලකන එකක් තියෙනවා. මොකක්ද ඒ පුතේ? ෂය. එහෙනම් මතක තියාගන්න ගිණුම් කරණයේදී පිරිවැය කියලා සලකන්නේ හරිද? පිටට මුදල් ගෙවා ලබා ගන්නා ද්‍රව්‍යවල පිරිවැය. සහ ෂය. ෂය ටික පිටට ගෙවන්නේ හැබැයි ෂය විතරයි. එහෙනම් කොහොමද කියන්නේ? ගිණුම් කරන ෂය ඇතුළත් ඍජු පිරිවැය තමයි ගිණුම් කරන පිරිවැය කියලා සලකන්නේ. ලස්සනට පුතේ සමීකරණ ලියලා කොටු කරන්න.
ගිනුම් කරන ෂෙයර් ගිනුම් කරන පිරිවැය. එහෙනම් ගිනුම් කරනේදී පුතා ඉගෙන ගන්න ගිනුම් කරන විෂයේදී පිරිවැය කියලා සලකන්නේ ඍජු පිරිවැය ඇතුළත් මේ ෂෙයර් වීම ඇතුළත් ඍජු පිරිවැය. හරිද? right. යන් ඊට පස්සේ පුතේ ආර්ථික විද්‍යානුකූල පිරිවැය කියන්නේ මොකක්ද? මෙන්න ආර්ථික විද්‍යාවේ පිරිවැය කියන්නේ අර පිරිවැය කෑලි දෙකේම එකතුව. මොන දෙක එකතුවද? ඍජු පිරිවැයයි වක්‍ර පිරිවැයයි දෙක එකතු. දැන් ඔය පොඩ්ඩක් මතක් කරමු ගිය සතියේට. නිෂ්පාදන ආයතනයක් නිෂ්පාදන කටයුතු සඳහා යොදා ගන්න යෙදවුම් ප්‍රධාන කොටස් දෙකයි. මොකක්ද ප්‍රධාන කොටස් දෙක? ප්‍රධාන කොටස් දෙක ආයතනය සතු සම්පත් සහ ආයතනය පිටතින් ගත්ත සම්පත්. මතක් කරමුනේ. නිෂ්පාදන ආයතනයක භාණ්ඩයක් හදන්න යොදා ගන්න සම්පත් දෙකයි. මොකක්ද ඒ පුතේ? ආයතනය සතු සම්පත් සහ ආයතනය පිටතින් මිලට ගත්ත සම්පත්. ආයතනය පිටතින් මිලට ගත්ත සම්පත් වලට පිරිවැයට කියනවා ඍජු පිරිවැය. අමුද්‍රව්‍ය ශ්‍රමය වගේ ආයතනය පිටතින් ගනිකොට කිව්වා ඍජු පිරිවැය. ආයතනය සතු ඒවායි පිරිවැයට කිව්වා වක්‍ර පිරිවැය. පිටතින් ගනිපුවා ඍජු පිරිවැය, ආයතනය සතු ඒවා වක්‍ර පිරිවැය. තව අපි කිව්වා වක්‍ර පිරිවැය ගත්තේ කොහොමද? ඒ සම්පතේ ආවස්තික පිරිවැය ටික එකතු කරලා. ତර ගිනුම් කරන්නේ නම් ඕකේ සලකන්නේ ඍජු පිරිවැය කෑල්ල විතරයි. ෂෙයර් වීම ඇතුළත් ඍජු පිරිවැය කෑල්ල විතරයි. හැබැයි ආර්ථික විද්‍යාවේදී ඍජු පිරිවැයයි වක්‍ර පිරිවැයයි දෙකම පිරිවැය විදියට සලකනවා. හරිද? right. වාක්‍යයක් ලියන්න පුතේ. ආර්ථික පිරිවැය යනු නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන ආර්ථික පිරිවැය යනු නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන සියලුම ආර්ථික සම්පත්වල නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන සියලුම ආර්ථික සම්පත්වල නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන සියලුම ආර්ථික සම්පත්වල පිරිවැය. ආර්ථික පිරිවැය යනු නිෂ්පාදන ක්‍රියාවලියේදී කැප කරනු ලබන සියලුම සම්පත්වල පිරිවැය. ආර්ථික පිරිවැය යනු නිෂ්පාදන ක්‍රියාවලියේ කැප කරනු ලබන සියලුම සම්පත්වල පිරිවැය. එනම් ආයතනය සතු හා පිටතින් මිලටගත් ආයතනය සතු හා පිටතින් මිලටගත් ආයතනය සතු හා පිටතින් මිලටගත් සම්පත්වල පිරිවැය.
ආයතනයේ සතු හා පිටතින් මිලටගත් සම්පත්වල පිරිවැය. ආයතනයේ සතු හා පිටතින් මිලටගත් සම්පත්වල පිරිවැය. අන්න පුතේ ආර්ථික විද්‍යාවේදී පිරිවැය කියන්නේ ආයතනය සතු වේවයි පිරිවැයයි පිටතින් ගනිපුවයි දෙකේම. යක්වනේ පාන් ගෙඩියක් හදන්න සම්පත් දෙකක් පාවිච්චි කරනවා. එකක් පිටින් ගනිපුවා. පිටි සීනි ඊස්ට් ලුණු වගේ පිටින් ගනිපුවා. ඒවට කියන මොන පිරිවැයද? ඍජු පිරිවැය. ආයතනයේ සතු සම්පත් ශ්‍රමය භූමිය ප්‍රාග්ධන ඒවා. ආයතනයේ සතු සම්පත් ප්‍රාග්ධනය හිමිකරු ශ්‍රමය ඒවා. ඒවයි පිරිවැයට වක්‍ර පිරිවැය. ආයතනයේ සතු ඒවයි පිටතින් ගත් ඒවයි දෙකම සම්පත් පාවිච්චි කරන නිබදවා. හැබැයි ගිණුම් කරන අරන් තියෙන මොන පිරිවැය විතරයි. පිටතින් ගනිපුවයි පිරිවැය විතරයි. ආයතනයේ සතු ඒවයි පිරිවැය නැහැ. එහෙනම් ආර්ථික විද්‍යාවේදී නිෂ්පාදන පිරිවැය විදියට සලකන්නේ නිෂ්පාදනයට යොදාගත් සියලුම පිරිවැය. ආයතනය සතු ඒවා ආයතනය පිටින් ගත් ඒවා කියන දෙකම. ආයතනය සතු ඒවායි ආයතනය පිටින් ගත් ඒවායි කියන දෙකම. ආයතනය පිටින් ගනුවට කියන ඍජු පිරිවැය ආයතනය සතු ඒවට කියන වක්‍ර පිරිවැය. right clear getting එතනම යන්න. එනම් ආර්ථික විද්‍යාවේදී ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය. එනම් ආර්ථික විද්‍යාවේදී ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම පිරිවැයට ඇතුළත් කරයි. එනම් ආර්ථික විද්‍යාවේදී ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම පිරිවැයට ඇතුළත් කරයි. ඍජු පිරිවැය හා වක්‍ර පිරිවැය යන දෙකම පිරිවැයට ඇතුළත් කරයි. හරිද? right. හොඳයි. හොඳ උස්මක් ගන්න. එහෙනම් පුතේ ගිණුම් කරන පිරිවැය මෙහිමයි. ආර්ථික පිරිවැය නෙමෙයි. ආර්ථික පිරිවැය සමානයි ඍජු පිරිවැය ධන වක්‍ර පිරිවැය. ඍජු පිරිවැය ධන වක්‍ර පිරිවැය. ලස්සන දාගත්තේ සූත්‍රය. ආර්ථික විද්‍යාවේ පිරිවැය දෙන්නේ කොහොමද? ඍජු පිරිවැය ධන වක්‍ර පිරිවැය. ලස්සන සමීකරණයක්. හොඳයි. දැන් පුතේ පිරිවැය කෑලි 4ක් මයි පුතාට උගන්වලා තියෙනවා. ඍජු පිරිවැය, වක්‍ර පිරිවැය, ගිණුම් කරන පිරිවැය, ආර්ථික පිරිවැය. දැන් ඕවයි පුංචි පුංචි ගැටලුත් ඇති. දැන් අපි කරන්නේ පුතේ ගණන් හදා අභ්‍යාසයක් කරලා බලනවා මේවා ගණනය කරන්නේ කොහොමද? අභ්‍යාසයක් කරලා බලනවා මේවා කොහොමද ගණනය කරන්නේ? right. ලියන්න පුතේ යටින්. ඔන්න අභ්‍යාසයක්. ලියන්න යටින්.
ජයරත්නගේ ව්‍යාපාරයේ මල්තාලාව නෙවෙයි හොඳේ. ජයරත්නගේ ව්‍යාපාරයේ 2020-12-31 අවසන් වර්ෂයට අදාළ ජයරත්නගේ ව්‍යාපාරයේ 2020-12-31 අවසන් වර්ෂයට අදාළ 2020-12-31 අවසන් වර්ෂයට අදාළ තොරතුරු පහත වේ. 2020-12-31 අවසන් වර්ෂයට අදාළ තොරතුරු පහත වේ. හරිද? 2020-12-31 අවසන් වර්ෂයට අදාළ තොරතුරු පහත වේ. ජයරත්නගේ ව්‍යාපාරයේ 2020-12-31 අවසන් වර්ෂයට අදාළ තොරතුරු පහත වේ. ලියන්න. 2020-1 දිනට 2020-1 දිනට ප්‍රාග්ධනවත්කම් ලක්ෂ 2යි. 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 අමුද්‍රව්‍ය මිලදී ගැනීම 1,60,000. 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 බැංකු ණය ලක්ෂයයි. බැංකු ණය ලක්ෂයයි. බැංකු ණය ලක්ෂයයි. බැංකු ණය ලක්ෂයයි. වැටුප් හා වේතන 90,000යි. වැටුප් හා වේතන 90,000යි. වැටුප් හා වේතන 90,000යි. විදුලිය, ජලය හා අනෙකුත් වියදම්. විදුලිය, ජලය හා අනෙකුත් වියදම් 10,000. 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 අය කියන්නම් පුතේ හොයන්නේ. ගණකාධිකරණ ෂය ගිණුම් කරන ෂය කියන එක. ගණකාධිකරණ ෂය 5,000යි. ගණකාධිකරණ ෂය 5,000යි. ගණකාධිකරණ ෂය 5,000යි. 2020-12-31 දිනට ප්‍රාග්ධනවත්කම්
2020 දිනට ප්‍රාග්ධනවත්කම් 2020 දිනට ප්‍රාග්ධනවත්කම් 1,75,000 2020 දිනට ප්‍රාග්ධනවත්කම් 1,75,000 2020 දිනට ප්‍රාග්ධනවත්කම් 1,75,000 ප්‍රාමාණික ලාභය 10,000 ප්‍රාමාණික ලාභය 10,000 ප්‍රාමාණික ලාභය 10,000 ප්‍රාමාණික ලාභය 10,000 පුතේ මං ඉලක්කම් ටික ආයේ මුලින් ඉඳලා කියන හොඳට බලා ගන්න. ජයරත්නගේ ව්‍යාපාර ආයේ මුලින් ඉඳලා කියනවා හොඳට බලාගෙන ඉන්න තමන්ගේ අඩුපාඩු තියෙනවා හදන්න ගාන හදද්දී නැත්නම් වර්ධින්න පුළුවන්. ජයරත්නගේ ව්‍යාපාරයේ 2020 දිනට දිනෙන් අවසන් වර්ෂයට අදාළ තොරතුරු පහත වේ. 2020 දිනට ප්‍රාග්ධනවත්කම් ලක්ෂ 2යි. අමුද්‍රව්‍ය මිලදී ගැනීම 1,60,000යි. බැංකු ණය ලක්ෂයයි. වැටුප් වේතන 90,000යි. විදුලිය ජලය අනිකුත් වියදම් 10,000යි. ගණකාධිකරණ ෂෙයා 5,000යි. 2020 දිනට ප්‍රාග්ධනවත්කම් 2020 දිනට ප්‍රාග්ධනවත්කම් 1,75,000යි. ප්‍රාමාණික ලාභය 10,000යි. හරිද? රුල කරලා යන වෙනත් තොරතුරු වෙනත් තොරතුරු වෙනත් තොරතුරු වෙනත් තොරතුරු පළවෙනි කාර්ය ලකුණ ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ මසකට 5,000කට බදු දී තිබූ ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ මසකට 5,000කට බදු දී තිබූ මසකට 5,000කට බදු දී තිබූ තමාගේම ගොඩනැගිල්ලයි. ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ මසකට 5,000කට බදු දී තිබූ තමාගේම ගොඩනැගිල්ලයි. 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 යා. තමන්ගේම ගොඩනැගිල්ල. ඊට පස්සේ දෙවෙනි තරුව ව්‍යාපාර ආරම්භ කිරීම වෙනුවෙන් ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් ජයරත්න
ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් ජයරත්න මාසික ආදායම 10000ක් වූ මාසික ආදායම 10000ක් හිමි වූ මාසික ආදායම 10000ක් හිමි වූ රැකියාවෙන් ඉවත් විය. මාසික ආදායම 10000ක් වූ රැකියාවෙන් ඉවත් විය. ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් මාසික ආදායම 10000ක් හිමි වූ රැකියාවෙන් ඉවත් විය. මාසික ආදායම 10000ක් වූ රැකියාවෙන් ඉවත් විය. ඊළඟ තරඟ අය කියන්නේ ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් ජයරත්න මාසික ආදායම 10000ක් හිමි වූ රැකියාවෙන් ඉවත් විය. ඊළඟ තරඟ 2020 වර්ෂයේ බැංකුවල තැන්පතු පොලී අනුපාතය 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 10%ක් හා තැන්පතු පොලී අනුපාතය 10%ක් හා ණය පොලී අනුපාතය 15%ක් ලෙස පැවතුණි. තැන්පතු පොලී අනුපාතය 10%ක් හා ණය පොලී අනුපාතය 15%ක් ලෙස පැවතුණි. 2020 වර්ෂයේ බැංකුවල තැන්පතු පොලී අනුපාතය 10%ක් හා ණය පොලී අනුපාතය 15%ක් ලෙස පැවතුණි. ඊළඟ කරුව ජයරත්නගේ ලක්ෂයක තැන්පතුවක් ව්‍යාපාරයේ ප්‍රාග්ධනයට යොදා ගන්නා ලදී. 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 ලක්ෂයක තැන්පතුවක් ව්‍යාපාරයේ ප්‍රාග්ධනයට යොදා ගන්නා ලදී. හොඳයි. ව්‍යාපාරයේ ප්‍රාග්ධනයට යොදා ගන්නා ලදී. ජයරත්නගේ ලක්ෂයක තැන්පතුවක් ව්‍යාපාරයේ ප්‍රාග්ධනයට යොදා ගන්නා ලදී. මම අමතර කරුණු 4ම කියනවා පුතේ. ආයි බලන්න. ව්‍යාපාරය සඳහා යොදා ගනු ලැබුවේ මාසකට රුපියල් 5000කට බදු දී තිබූ තමාගේම ගොඩනැගිල්ල. 2. ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් ජයරත්න මාසික ආදායම 10000ක් හිමි වූ රැකියාවෙන් ඉවත් විය. 2020 වර්ෂයේ බැංකුවල තැන්පතු පොලී අනුපාතය 10%ක් හා ණය පොලිය 15%ක්ව පැවතුණි. තැන්පතු පොලිය 6%ක් හා ණය පොලිය 20%ක්ව පැවතුණි. ජයරත්නගේ ලක්ෂයක තැන්පතුවක් ව්‍යාපාරයේ ප්‍රාග්ධනයට යොදා ගන්නා ලදී. හරිද? රුල කරලා යන්නේ. ජයරත්නගේ ව්‍යාපාරයේ 2020 වර්ෂයට අදාළ
පහත දෑ ගණනය කරයි. 2020 වර්ෂයට අදාළ පහත දෑ ගණනය කරයි. පහත දෑ ගණනය කරයි. පහත දෑ ගණනය කරයි. right 2020 වර්ෂයට අදාළ පහත දෑ ගණනය කරන්න. 1 ඍජු පිරිවැය. 1 ඍජු පිරිවැය. තියන්න රූල් 8ක්. ඉඩ තියන්න. තියන්න රූල් 8ක්. ඍජු පිරිවැය තියන්න රූල් 8ක්. 2 රූල් 8ක් ඉඩ තියන්න. 2 ගිනුම් කරන පිරිවැය. 2 ගිනුම් කරන පිරිවැය. තියන්න රූල් 5ක්. ගිනුම් කරන පිරිවැය තියන්න රූල් 5ක්. ඊළඟ රූල් 5ක් තියන්න. රූල් 5ක් තියන්න. වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය. තියන්න රූල් 10ක්. තියන්න රූල් 10ක්. ආර්ථික පිරිවැය. අවසානික ආර්ථික පිරිවැය. එන කොහොමද ආවේ? ඍජු පිරිවැය, 2 ගිනුම් කරන පිරිවැය, 3 වක්‍ර පිරිවැය, 4 ආර්ථික පිරිවැය. දැන් ගන්න කඩදාසි කොලයක්. පළවෙනි ගානේ වරදී පුතේ. පළවෙනි ගානේ තාම තේරෙන්නේ නැහැ හදන්න. කොලයක් ගන්න, කඩදාසි කොලයක් ගන්න. අරගෙන try කරන්න. හදන්න. කඩදාසි වෙන කොලයක් ගන්න පුතේ. පොතේ ලියලා කුරුටු ගන්න එපා. පොත ලස්සනට තියාගන්න පුතේ. පොත ලස්සනට තියාගන්න. ඒ වගේ පුතාට පුංචි මතක් කිරීමක් කරනවා. 2023 ශිෂ්‍ය කණ්ඩායම දැනුවත් කරලා සහයෝගය දෙන්න ඕන. හරිද? දරුවන්ගේ අරමුණු විභාග ප්‍රතිඵල නම් ප්‍රතිඵල තියෙන්නේ අප සතුව පමණයි. පැහැදිලිද? අකුරැස්ස සාමරුවක් කියන පන්ති දෙක කරලා ළමයි 45ක් විශ්වවිද්‍යාලෙ ගියා. ඔබ දන්නවා මාතර දිස්ත්‍රික්කයෙන් ගන්න 280ක් 260ක්. ඕකෙන් 45ක්ම පන්ති දෙකකින් එවුවා. ප්‍රතිඵල තියෙනවා නම් ඒ අපි සංගය කරා. පැහැදිලිද? හරියනම් මම පුතාට කියනවා 2023 ශිෂ්‍ය කණ්ඩායම දැනුවත් කළ පොඩි සහයෝගයක් දෙන්න. right දැන් ගන්න හදමු විනාඩි 6ක්. හදමු ගන්න විනාඩි 6ක්.
try කරමු. හදමු නේද? හදමු. පළවෙනි කාරණේ හදමු. right. පළවෙනි කහනවා පුතේ ඍජු පිරිවැය. පළවෙනි කහනවා මොකද පුතේ? ඍජු පිරිවැය. පළවෙනි කහනවා ඍජු පිරිවැය. එමු. බලන්න පුතේ මේවයි මොනවද ඍජු පිරිවැය? මම නිර්වචනය මතක් කරගෙන මෙන්නම්කෝ. ඍජු පිරිවැය කිව්වේ නිෂ්පාදන ආයතනයක්. ඍජු පිරිවැය කිව්වේ නිෂ්පාදන ආයතනයක් පිටට මුදල් ගෙවල ලබාගත් ද්‍රව්‍යවල පිරිවැය. මොකද්ද පුතේ අපි ඍජු පිරිවැය කිව්වේ? නිෂ්පාදන ආයතනයක් පිටට මුදල් ගෙවල ලබාගත් එක. මොනවද පුතේ මෙතන තියෙන ඍජු පිරිවැය? මෙන්න බලන්න මොනවද? 1. අමුද්‍රව්‍ය මිලදී ගැනීම. අමුද්‍රව්‍ය මිලදී ගැනීම. කීයද පුතේ? 1,60,000. 1,60,000.
අමුද්‍රව්‍ය මිලදී ගැනීම 1,60,000. ඊට පස්සේ වැටුප් වේතන 90,000. වැටුප් වේතන 90,000. ඊළඟ විදුලිය ජලය අනෙකුත් පිරිවැය. විදුලිය ජලය අනෙකුත් කීයද පුතේ? 10,000. හරිද? විදුලිය ජලය අනෙකුත් 10,000. පුතේ අපිට ගාන එක තැනක කියනවා බැංකු ණය ලක්ෂය. බැංකු ණය කීයද? ලක්ෂය. අමතර කරුණු වල දෙනවා ණය පොලිය 100%. අන්න එහෙම ගණන් දෙන්නේ. බැංකු ණය ලක්ෂයයි. බැංකු ණය ලක්ෂයයි බැංකු ණය පොලිය 100%. එහෙනම් මේක වැඩි කරන්න පුතේ 100%. පොලිය කීයද? 15,000. ඒක මුදලින් ගෙව්වත් නැතත් අපි ගන්නවා. හොඳේ. අර ගිණුම් කරනදී කියන්නේ උපචිත පදනම කියලා. ගෙව්වත් නැතත් ගන්නවා. හරිද? right. එහෙනම් බැංකු ණය පොලිය. බැංකු ණය පොලිය තියෙනවා පුතේ කීයද? බැංකු ණය පොලිය බැංකු ණය පොලිය තියෙනවා කියද්ද 15,000. බැංකු ණය පොලිය 15,000. ඔන්න පුතේ පිටට සල්ලි ගෙවන්නේ මේ ටිකේ ඔක්කොටම කියනවා ඍජු පිරිවැය. ඍජු පිරිවැය කීයද පුතේ? 2,75,000යි. 2,75,000. හදන්න. දැන් පොතේ ඔරිජිනල් හදාගන්න පුතේ. පුංචිවත් අඩුවක් කරගන්න එපා මේ පුතේ. හරියට වැඩ ටික කරන්න පිළිවෙලට. පිළිවෙල තමයි ඔබ විශ්වවිද්‍යාලයට අරගෙන යන්නේ. පිළිවෙල තමයි ඔබ විශ්වවිද්‍යාලයට අරගෙන යන්නේ. ඊට පස්සේ පුතේ වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය. පුතේ පෙළන්න පොත පස්සට මොනවද ඊට පස්සේ යනවා ගෙනුම් කරන පිරිවැය. ඊට පස්සේ යනවා ගෙනුම් කරන පිරිවැය. පුතේ ගිනුම් කරන පිරිවැය කියන්නේ ඍජු පිරිවැය ධන ගිනුම් කරන ශේ. ගිනුම් කරන ශේ. ගණකාධිකාරීවරයා පිරිවැය විදියට සලකන පොත්වල ලියාගන්නේ ගිනුම් කරන පිරිවැය විතරයි. පිටට ගෙවන්නේ. ගණකාධිකාරීවරයා
පොත්වල සටහන් කරගන්නේ වියදම විදියට සලකන්නේ පිටට ගෙවන ඒවායි පිරිවැය පිටට ගෙවන ඒවායි පිරිවැය විතරයි. පිටට ගෙවන ඒවායි පිරිවැය විතරයි. ඒ අනුව පුතේ ඍජු පිරිවැය තියෙනවා කීයක්ද? 2,75,000. ෂය තියෙනවා කීයක්ද පුතේ? ගණකාධිකරණ ෂය තියෙනවා කීයක්ද? ගණකාධිකරණ ෂය 5,000. ඔන්න ගණකාධිකරණ වේලා කියනවා මගේ දැක්මට අනුව මගේ විෂයට අනුව ගිණුම් කරණයට අනුව පිරිවැය කීයද? 2,80,000. එයා කියනවා ගිණුම් කරණයේ උගන්වන විදියට නම් පිරිවැය 2,80,000. ලස්සනයි. ඇත්තනේ ගණකාධිකාරීවරයා කියනවා මම පිරිවැය විදියට සලකන්නේ ඍජු පිරිවැය සහ ඔන්න ලස්සනයි. right. යන් ඊළඟ ඊට පස්සේ ආන උපතේ මොකක්ද? වක්‍ර පිරිවැය. පෙළන්න පොත පස්සට වක්‍ර පිරිවැය හැදෙන්නේ කොහොමද බලන්න. වක්‍ර පිරිවැය හැදෙන්නේ කොහොමද බලන්න. පොත පස්සට පෙළන්න. ආයතනය සතු සම්පත් වල ආවස්තික පිරිවැය වලින් එකතු වෙයි. පොත පස්සට පෙළන්න. අර මම අන්තිමට ග්‍රාම ගන්නද වක්‍ර පිරිවැය හැදෙන්නේ කොහොමද වෙන්නේ? හිමිකරු ශ්‍රමයේ ආවස්තික පිරිවැය අහිමි වන බදුකුලි. ප්‍රාග්ධනයේ ආවස්තික පිරිවැය අහිමි වන පොලිය. ව්‍යවසායකත්වයේ ආවස්තික පිරිවැය ප්‍රාමාණික ලාභය. භූමි සාධකයේ ආවස්තික පිරිවැය අහිමි වන බදුකුලි. සහ ආර්ථික ෂය. හරිද? ආර්ථික ෂය. එනෝ පුතේ මේ බලන්න. දැන් අපි ගණනය කරන්න යනවා මොකක්ද? වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය ගණනය කරන්න යනවා. එක ගමු. වක්‍ර පිරිවැය ගණනය කරන්න යනවා. හරිද? යා. වක්‍ර පිරිවැය ගණනය කරන්න යනවා. අමතර කරුණු වලින් පටන් ගමු. වක්‍ර පිරිවැය ගණනය කරන්න යන අමතර කරුණු වලින් පටන් ගමු. පළවෙනි අමතර කරුණ දෙන මොකක්ද? ව්‍යාපාරය සඳහා යොදාගනු ලැබුවේ මසකට 5000කට බදු දී තිබූ තමාගේම ගොඩනැගිල්ල. මේ බලන්න තියෙනවද? මේ ව්‍යාපාරේ පටන් ගන්න කලින් මේ ගොඩනැගිල්ල බද්දට දීලා තියෙනවා. මාසෙකට 5000 ගන්න. හොඳට තේරුම් ගන්න පුතේ කියන්නේ. මේ දැන් මෙයා ව්‍යාපාරේ පටන් ගත්තනේ. හරිද? මේ ව්‍යාපාරේ පටන් ගද්දී මේ ව්‍යාපාරේ පටන් ගන්න කලින් පුතේ මේ ගොඩනැගිල්ල බද්දට දීලා තියෙන රුපියල් 5000කට. මාසකට. ତොර බද්දට දුන්නාම 5000කට ඒ වගේ මාස 12ක ආදායමක් ලබලා තියෙනවා. කියන්නේ 12 වරක් 5 60. තොර 60000ක වාර්ෂික ආදායමක් මෙයා ලබනවා. මේ තමන්ගේ ව්‍යාපාරේ පටන් ගන්න කලින් පුතේ මේ ගොඩනැගිල්ල බද්දට දීලා. ගොඩනැගිල්ල බද්දට දීලා තිබිලා තියෙනවා. ඒ බද්දට දීලා මෙයා ආදායම උපයලා තියෙනවා කීයද පුතේ? 60000. බද්දට දීලා ආදායම උපයලා කීයද? 60000.
දැන් මේ තමන්ගේ ව්‍යාපාරේ පටන් ගත්ත නිසා ඒ 60000 පුතේ අහිමි වුණාද නැද්ද? අහිමි වුණා. 60000 අහිමි වුණා. අන්න පුතේ අපි ලියමු. අහිමි වන ගොඩනැගිලි බදු කුලි. කීයද පුතේ? 60000. අහිමි වන ගොඩනැගිලි බදු කුලිය කීයද? 60000. එහෙනම් ගොඩනැගිල්ල කියන ආයතනයේ සම්පතේ ආවස්තික පිරිවැය කීයද? 60000. එහෙනම් කියනවා ගොඩනැගිල්ල භාණ්ඩේ හදන්න දක්වපු දායකත්වය කීයද? 60000. ආන්න කතාව. ගොඩනැගිල්ල භාණ්ඩේ හදන්න දක්වපු දායකත්වය කීයද? 60000. ඇත්තට මේ 60000 කියන්නේ මොකක්ද? ආවස්තික පිරිවැය. ඇත්තනේ බලන්න. දැන් මේ ගොඩනැගිල්ල මේ ව්‍යාපාරයට යොදා ගන්න කලින් මේ ගොඩනැගිල්ල මේ ව්‍යාපාරයට යොදා ගන්න කලින් බද්දට දීලා තිබෙන්නේ. ඒ බද්දට දීපු තැනින් හම්බෙලා මාසෙකට 60000. දැන් ඒ 60000 කැප කරලා මේ ව්‍යාපාරයට යොදා ගන්න. එහෙනම් හිමුණු බදු කුලිය කීයද? 60000. right. යන් ඊට පස්සේ අහිමි වන වැටු. ඊට පස්සේ අහිමි වන වැටු. මේ බලන්න පුතේ හොඳට. අහිමි වන වැටු. පුතේ නෑ දෙවෙනි එක හොඳට කියවන්න. ව්‍යාපාරය ආරම්භ කිරීම වෙනුවෙන් මාසික ආදායම 10000ක් වූ රැකියාවෙන් ඉවත් වී. පුතේ මේ ජයරත්න ජොබ් එකක් කළා. ජයරත්න ජොබ් එකක් කළා. ඒ ජොබ් එකක් කරලා යා මාසෙකට 10000 ගානේ අවුරුද්දට 12 1,20,000ක ආදායමක් ඉබේ. හැබැයි දැන් යා රස්සාවක් කළා. එයාගේ ශ්‍රමයේ වටිනාකම කීයද? 1,20,000. එයා රස්සාවක් කළා. ඒ රස්සාවෙන් එයාට දීපු වටිනාකම කීයද? 1,20,000. ඒ රස්සාවෙන් එයාට දීපු වටිනාකම 1,20,000. දැන් මෙයා ඒ රැකියාව අතහැරලා මේ තවත් රැකියාවකට ආවා. ඒ රස්සාව අතහැරලා තමන්ගේ ව්‍යාපාරේ පටන් ගත්තා. ඒතර මම අහන උදාගේ තමන්ගේ ව්‍යාපාරේ පටන් අරන් තමන්ගේ ශ්‍රමය තමන්ගේ ව්‍යාපාරයට දාපු නිසා එයාට කොච්චර අහිමුණාද? 1,20,000. අන්න ඒකට කියනවා පුතේ එනවා අහිමි වන වැටු. හිමිකරුවගේ අහිමි වන වැටුප කීයද? 1,20,000. අහිමි වන වැටුප 1,20,000. ඊළඟ කියවා ජයරත් ඊළඟ කියන වාර්ෂික පොලිය තැන්පතු පොලිය 10යි ණය පොලිය 15%ක් පැවතුණා. ජයරත්න ලක්ෂයක තැන්පතුවක් ව්‍යාපාරයට ප්‍රාග්ධනයට යොදා ඇත. පුතේ ජයරත්න උන්ගේ බැංකු තැන්පතුවක් තිබිලා තියෙනවා. ජයරත්නගේ බැංකු තැන්පතුවක් තිබිලා තියෙනවා. ඒ කොහොමද එන්නේ පුතේ? ජයරත්නගේ රුපියල් ලක්ෂයක තැන්පතුවක් තිබිලා තියෙනවා බැංකුවේ. රුපියල් ලක්ෂයක තැන්පතුවක් තිබිලා තියෙනවා බැංකුවේ. ඒ තැන්පතුවෙන් හරිද? රුපියල් ලක්ෂයක තැන්පතුවක් තිබිලා තියෙනවා. ඒ තැන්පතුවෙන් එයා 10%ක ලාභයක් උපයගෙන ආදායමක් ලැබිලා තියෙනවා. බැංකුවේ රුපියල් ලක්ෂයක තැන්පතුවක් තිබිලා ජයරත්නගේ ඒකෙන් එයා 10%ක ආදායමක් ලබනවා. දැන් පුතේ ඒ රුපියල් ලක්ෂේ දාලා තියෙන උකට තමන්ගේ ව්‍යාපාරයට. ඒ රුපියල් ලක්ෂේ තමන්ගේ ව්‍යාපාරයට දාපු පාර මේ රුපියල් 10,000ක පොලිය මොකද උනේ? අහිමි. දැන් රුපියල් ලක්ෂය තමන්ගේ ව්‍යාපාරයට දාපු නිසා පොලිය අහුණා. රුපියල් 10,000. එහෙනම් අපි ලියමු අහිමි වූ පොලිය. අහිමි වූ පොලිය. කීයද පුතේ? 10,000. අහිමි වූ පොලිය 10,000. තව එකක් අපිට දෙනවා ව්‍යවසායකත්වයේ ආවස්තික පිරිවැය ගාන ඇතුලේ දෙනවා. මොකද පුතේ?
ප්‍රාමාණික ලාභය. ප්‍රාමාණික ලාභය. මොකද්ද පුතේ ප්‍රාමාණික ලාභය කියන්නේ? ව්‍යවසායකයාට ඊළඟ හොඳම ව්‍යාපාරය කළේ නම් උපයා ගන්න තිබිච්ච ආදායම. ව්‍යාපාරිකයාට ව්‍යවසායකයාට ඊළඟ හොඳම ව්‍යාපාරය කළේ නම් උපයා ගන්න තිබිච්ච ආදායම. ඊළඟ හොඳම ව්‍යාපාරය කළා නම් උපය ගන්න තිබිච්ච ආදායම. ප්‍රාමාණික ලාභය දෙනව පුතේ කීයද? 10000. එනම් ප්‍රාමාණික ලාභය 10000. ඇත්තටම කිව්වොත් පුතේ මේ තියෙන්නේ භූමි සාධකයේ මේ ගොඩනැගිල්ල ආවස්තික පිරිවෙන්. මේ තියෙන්නේ හිමිකරුවගේ ශ්‍රමීය ආවස්තික පිරිවෙන්. මේ තියෙන්නේ ප්‍රාග්ධනීය ආවස්තික පිරිවෙන්. මේ තියෙන්නේ ව්‍යවසායකත්වයේ ආවස්තික පිරිවෙන්. ඔයිට අමතරව පුතේ තවත් එකක් ඇතුළු වෙනවා වක්‍ර පිරිවෙන්ට. ඒ තමයි පුතේ ආර්ථික ෂය. ඒ තමයි මොකක්ද? ආර්ථික ෂය. මොකක්ද එන්නේ? ආර්ථික ෂය. මේ ආර්ථික ෂය කියන්නේ ගිණුම් කරන ෂය කියන්නේ සංකල්ප දෙක. ඒක ඉගෙන ගන්න ඉස්සෙල්ලා. ආර්ථික විද්‍යාවේ ෂය කියන්නේ සහ ගිණුම් කරන ෂය කියන්නේ දෙකක්. ගිණුම් කරන ෂය කියන්නේ දෙක. සමාන නෙවෙයි. ඕක ඉස්සෙල්ලා ඉගෙන ගන්න. ආර්ථික විද්‍යාවේ ෂය ගිණුම් කරන ෂය කියන්නේ දෙකක්. ගිණුම් කරන ෂය හොයන්නේ කොහොමද? ඔය ගිණුම් කරන කලම මතක් කරගන්න. වත්කමක ඵලදායි ජීව කාලය බෙදනවම මේ අරගෙන සුන් වත්කමේ පිරිවැය බෙදන. පිරිවැය බෙදනවා ඵලදායි ජීව කාලය. වත්කමේ පිරිවැය ෂය කළ හැකි යගේ කියනවා. පිරිවැය බෙදනවා ජීව කාලය. පිරිවැය ලක්ෂ 5යි ජීව කාලය අවුරුදු 5යි. ලක්ෂ 5 පහෙන් බෙදුවම ෂය වෙනවා කියද්දි ඒ ගිණුම් කරන ෂය. ආර්ථික විද්‍යාවේ ෂය ගණනය කරන්නේ මෙහිම. ආර්ථික විද්‍යාවේ ෂය ආර්ථික ෂය ගණනය කරන්නේ මෙහිම. කොහොමද? ආර්ථික ෂය ගණනය කරන්නේ මෙහිම. ගන්නවා 1 දිනට ප්‍රාග්ධනවත්කම් වල වටිනාකම. කියන වර්ෂය අවසානයේ ප්‍රාග්ධනවත් ආරම්භයේ ප්‍රාග්ධනවත්කම් වල වටිනාකම. වසර මුල ප්‍රාග්ධනවත්කම් වල වටිනාකම. අඩු කරනවා පුතේ වසර අග ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම. වසර අග ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම. වසර මුල ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම ලක්ෂ 2යි. වසර මුල ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම ලක්ෂ 2යි. වසර අග දෙනවා පුතේ 12.31කට ප්‍රාග්ධන වත්කම් 1,75,000යි. 1,75,000යි. වසර මුල ලක්ෂ 2යි. වසර අග 1,75,000යි. එහෙනම් පුතේ වසර තුල ෂය කොච්චරයිද? 25,000. වසර තුල ෂය කොච්චරයිද? 25,000. ඒ අනුව පුතේ වක්‍ර පිරිවැය තියෙනවා කීයක්ද? වක්‍ර පිරිවැය තියෙනවා. ඔය ටික එකතු කීයද? වක්‍ර පිරිවැය බලන්න එකතු කරලා 60,000යි 1,20,000යි 10,000යි 25,000යි 10,000 කීයද? 2,25,000. ලස්සනයි. පුතාට ප්‍රශ්න තියෙනේ වහන්න වෙලාව දෙනවා. පුතා දන්නවනේ. දුවන්න එපා ලොග් අවුට් වෙලා. ප්‍රශ්න තියෙනවා අහලා යන්න.
ඊට පස්සේ යනවා පුතේ ආර්ථික පිරිවෙන්. ආර්ථික විද්‍යානුකූල පිරිවෙන්. පුතේ ආර්ථික පිරිවැය කියන්නේ ඍජු පිරිවැයයි වක්‍ර පිරිවැයයි දෙකේ එකතු. ආර්ථික පිරිවැය. ආර්ථික පිරිවැය සමානයි ඍජු පිරිවැය ධන වක්‍ර පිරිවැය. ඍජු පිරිවැය කීයද පුතේ? 2,75,000. වක්‍ර පිරිවැය කීයද? 2,25,000. එහෙනම් පුතේ ආර්ථික පිරිවැය කීයද? කීයද? 1,05,000. හොඳයි. පළවෙනි ගාන පුතේ හොඳේ වැරදින්නේ නැති. අපි තව ගණන් හදමු. එතකොට ටක් ගාලා අල්ලගන්න පුළුවන්. පළවෙනි ගාන වරදින්නේ නැති. ඒ උනට ප්‍රශ්න නැහැ හදන්න පුළුවන්. තව ගානක් හදන්නේ. රයිට්. ලියන්න තේ ඊළඟ අභ්‍යාසය. ඊළඟ අභ්‍යාසය ලියන්න. ඊළඟ ගාන ලියන්න. සඳුන් බේකරි ආයතනයක් පවත්වා ගනු ලබයි. සඳුන් බේකරි ආයතනයක් පවත්වාගෙන යනු ලබයි. බේකරි ව්‍යාපාර ආයතනයක් පවත්වාගෙන යනු ලබයි. බේකරිය ආරම්භ කිරීම සඳහා සඳුන් තම ඉතුරුම් තැන්පතුවේ තිබූ ලක්ෂ 5ක් බේකරිය ආරම්භ කිරීම සඳහා සඳුන් තම ඉතුරුම් තැන්පතුවේ තිබූ ලක්ෂ 5ක් යොදා ගන්නා ලදී. ඉතුරුම් තැන්පතුවේ පැවති ලක්ෂ 5ක් යොදා ගන්නා ලදී. ඉතුරුම් තැන්පතුවේ තිබූ ලක්ෂ 5ක් යොදා ගන්නා ලදී. ඉතුරුම් තැන්පතුවේ තිබූ ලක්ෂ 5ක් යොදා ගන්නා ලදී. හරිද? රයිට්. යන්නේ තොරතුරු ටික. ලියන්න. පිටි සීනි ඊස්ට් ලුණු. පිටි සීනි ඊස්ට් ලුණු. දෙලක්ෂ 30,000. පිටි සීනි ඊස්ට් ලුණු 2,30,000. පිටි සීනි ඊස්ට් ලුණු 2,30,000. ලබාගත් බැංකු ණය මුදල ලක්ෂ 3යි.
ලබාගත් බැංකු ණය මුදල ලක්ෂ 3යි. ලබාගත් බැංකු ණය මුදල ලක්ෂ 3යි. වැටුප් හා වේතන 60000යි. වැටුප් හා වේතන 60000යි. ගෑස් දර විදුලිය ඇතුළු අනෙකුත් යෙදවූ ගෑස් විදුලිය දර සහ අනෙකුත් යෙදවූ ගෑස් විදුලිය ජලය ඇතුළු අනෙකුත් යෙදවූ ගෑස් දර විදුලිය ඇතුළු අනෙකුත් යෙදවූ 25000යි. 25000 ප්‍රාමාණික ලාභය 30000. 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 ඊට පස්සේ 2020යි 1 දිනට 2020යි 1 දිනට 2020යි 1 දිනට 2020යි 1 දිනට ප්‍රාග්ධන වත්කම් වල වෙළඳපළ වටිනාකම 2020යි 1 දිනට ප්‍රාග්ධන වත්කම් වල වෙළඳපළ වටිනාකම ලක්ෂ 3කි. ප්‍රාග්ධන වත්කම් වල වෙළඳපළ වටිනාකම ලක්ෂ 3කි. ලක්ෂ 3කි. 2020යි 12යි 31 දිනට ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම 2,50,000. 2020යි 12යි 31 දිනට ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම 2,50,000කි. 2020යි 12යි 31 දිනට ප්‍රාග්ධන වත්කම් වල වෙළඳපොළ වටිනාකම 2,50,000. ගිණුම් කරන ෂෙය 40,000කි. ගිණුම් කරන ෂෙය 40,000කි. right. ගිණුම් කරන ෂෙය 40,000. ගිණුම් කරන ෂෙය 40,000කි. මම ඉතින් ආයෙසරයක් ගන්න කියනවා පොඩ බලන්න හොඳට. සඳුන් බේකරි ව්‍යාපාරයක් පවත්වාගෙන යයි. ව්‍යාපාරය ආරම්භ කිරීමට රුපියල් ලක්ෂ 5ක ඉතුරුම් යොදවා ඇත. පිටිසීනි ඊස්ට් ඇතුළු අමුද්‍රව්‍ය 2,30,000යි. බැංකු ණය ලක්ෂ 3යි. වැටුප් වේතන 60,000යි. වැටුප් වේතන 60,000යි. දර ගෑස් විදුලිය 25,000යි. 2020යි 1 දිනට ප්‍රාග්ධන වත්කම් වල වෙළඳපොළ වටිනාකම ලක්ෂ 3යි. 2020යි 12යි 31 දිනට ප්‍රාග්ධන වත්කම් වල වටිනාකම 2,50,000යි. 2,50,000යි. ගිණුම් කරන ෂෙය 40,000යි. ගිණුම් කරන ෂෙය 40,000යි. ප්‍රාමාණික ලාභය 30,000යි.
හරිද පුතේ? right. යටින් ලියන්න අමතර තොරතුරු. අමතර තොරතුරු. 2020 වසරේ ණය පොලී අනුපාතය 12% ලෙසත් ණය පොලී අනුපාතය 12% ලෙසත් තැන්පතු පොලිය 7%ක් ලෙසත් පැවතුණි. තැන්පතු පොලිය 7%ක් ලෙසත් පැවතුණි. තැන්පතු පොලිය 7%ක් ලෙසත් පැවතුණි. ඊළඟ තැන්පතු පොලිය 7%ක් ලෙසත් පැවතුණි. තැන්පතු පොලිය 7%ක් ලෙසත් පැවතුණි. ඊළඟ බේකරිය ආරම්භ කිරීම වෙනුවෙන් මසකට රුපියල් 20000ක් ලැබූ බේකරිය ආරම්භ කිරීම වෙනුවෙන් මසකට රුපියල් 1000ක් ලැබූ මසකට රුපියල් 20000ක් ලැබූ පොඩ හදාගන්න පුතේ. බේකරිය ආරම්භ කිරීම වෙනුවෙන් මසකට රුපියල් 20000ක් ලැබූ රැකියාවෙන් ඉවත් විය. 20000ක් ලැබූ රැකියාවෙන් ඉවත් විය. රැකියාවෙන් ඉවත් විය. ඊළඟ රුපියල් 8000කට මසකට බදු දී තිබූ ඉඩම රුපියල් 8000කට මසකට බදු දී තිබූ ඉඩම ව්‍යාපාරයට යොදා ගන්නා ලදී. මසකට රුපියල් 8000කට බදු දී තිබූ ඉඩම ව්‍යාපාරයට යොදා ගන්නා ලදී. ව්‍යාපාරයට යොදා ගන්නා ලදී. ව්‍යාපාරයට යොදා ගන්නා ලදී. right. පහත පිරිවැය ගණනය කරන්න. පහත පිරිවැය ගණනය කරන්න. එක ඍජු පිරිවැය රූල් 8යි. ඊට තියාගෙන යන්න පුතේ. අර ඉස්සෙල්ල ප්‍රමාණ වගේ. ඍජු පිරිවැය රූල් 8යි. ගිණුම් කරන පිරිවැය රූල් 5යි. ගිණුම් කරන පිරිවැය රූල් 5යි. වක්‍ර පිරිවැය රූල් 10යි. වක්‍ර පිරිවැය රූල් 10යි. ඊළඟ ආර්ථික පිරිවැය. ආර්ථික පිරිවැය. දැන් කෙලිම පොතේ හදන්න වරදින්නේ නැහැ. ඊළඟ ආර්ථික පිරිවැය. හදන්න. පොතේ හදන්න පුතේ වරදින්නේ නැහැ. පොතේ හදන්න.
හරිද? හරිනේ හරිනේ. හරි. ඍජු පිරිවැය. බෞද්ධ ඍජු පිරිවැය කියන මොකද්ද? පෙඩිසීනි ලීස්ට්ුණු වැනි අමුද්‍රව්‍ය මිලදී ගැනීම. අපි කියලිමු දාම අමුද්‍රව්‍ය කියලා. අමුද්‍රව්‍ය මිලදී ගැනීම 2,30,000. ඊට පස්සේ වැටුපා වේතන 60,000. වැටු වේතන 60,000. දර ගෑස් විදුලිය 25,000. වෙනත් යෙදුම් 25,000. ඊළඟ පොලිය බැංකු ණය තියෙනවා පුතේ ලක්ෂ 3ක්. බැංකු ණය ලක්ෂ 3යි. බැංකු ණය කීයද? ලක්ෂ 3යි. ණය පොලිය අනුපාතය 100ට 12යි. එහෙනම් පුතේ බැංකු ණය පොලිය කීයද? 36,000. බැංකු ණය පොලිය 36,000. බැංකු ණය පොලිය 36,000. හරි ඔන්න පුතේ පිටට ගෙවුවා ටක් ගාලා එකතු වුණ මට කියන්නේ ඍජු පිරිවැය. ඍජු පිරිවැය. කීයද? 2,60,000යි 2,90,000යි කී තමයි තන්ටක් ගන්න කම්මැලි එකතු කරා. කියමු. කීයද? තුන් ලක්ෂ 51,000යි. හදාගන්න. හරි. ඊළඟ ඊළඟ ආනාවෘතය මොකක්ද? ඊට පස්සේ ආනාවෘතේ ගෙනුම් කරන පිරිවැය. ගෙනුම් කරන පිරිවැය සමානයි ඍජු පිරිවැය දාන ගෙනුම් කරන ශේ. ඍජු පිරිවැය කියනකොට 3,51,000. ගෙනුම් කරන ශේ දෙනවා කීයද පුතේ? 40,000ක් නේ. ගෙනුම් කරන ශේ කීයද දෙනවද බලන්න? ගණකාධිකරණ ශේ 40,000යි.
3,91,000යි ගිණුම් කරන පිරිවැය. ගිණුම් කරන පිරිවැය 3,91,000යි. ඊළඟ වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය උඩ ඉඳලා බලන්න. පුතේ මෙයා ව්‍යාපාරයට යොදවලා තියෙන්නේ ලක්ෂ 5. කොහේ සල්ලිද? ඉදිරි කරගත්ත සල්ලි. ලක්ෂ 5. ඒ ලක්ෂ 5ට පුතේ පොලිය හම්බුණාලු 107 ගාන. එනම් පුතේ අහිමි වන පොලිය කීයද? අහිමි වන පොලිය 107 ගානේ ලක්ෂ 5ක් කීයද? 35000යි. 35000. අහිමි වන වැටුප කීයද? 20000 රස්සාවක් කළා තියෙනවා. රස්සාව දාලා බේකරිය පටන් ගත්තා. 20000 වගේ 12ක් නැති වුණා. කීයද පුතේ? 2,40,000යි. අහිමි වන වැටුප 2,40,000යි. අහිමි වන වැටුප 2,40,000යි. බලන්න රුපියල් 8,000කට බදු දී තිබූ මසකට රුපියල් 8,000කට බදු දීපු ඉඩම තමයි යොදාගත්තේ. ඒතර ව්‍යාපාරේ බේකරිය හදන්න රුපියල් 8,000කට බදු දීලා තිබුණු එක නැති වුණා. 8,000 වැඩි කරන්න ඕන පුතේ කියන්නේ 12. කීයද? 12 සරක් 8 96යි. 96යි. 96,000ක් නැති. අහිමි වුණු බදු කුලිය. අහිමි වූ බදු කුලිය කීයද? 96,000. ඊට පස්සේ ප්‍රාමාණික ලාභය. ප්‍රාමාණික ලාභය දෙනෝ 30,000. ප්‍රාමාණික ලාභය දෙනෝ 30,000. ඊට පස්සේ ප්‍රාමාණික ලාභය දෙනෝ 30,000. ඊළඟ ප්‍රාමාණික ලාභය 30,000. ඊට පස්සේ කියනවා පුතේ ප්‍රාග් ආර්ථික ෂෙයා. වක්‍ර පිරිවැයට තව එකක් ඇඩ් වෙනවා. මොකද්ද පුතේ ඇඩ් වෙන්නේ? ආර්ථික ෂෙයා. පුතේ ආර්ථික ෂෙයා කියන්නේ මේක. මේ ව්‍යාපාරයේ 1.1 තිබුණ ලක්ෂ 3ක වත්කම්. 1.1 දිනට ලක්ෂ 3ක වත්කම් තිබුණා. 12.31 බලනකොට තිබුණේ කීයද පුතේ? 2,50,000. එහෙනම් ආර්ථික ෂෙයා කීයද? ආර්ථික ෂෙයා 50,000. ආර්ථික ෂෙයා 50,000. ආර්ථික ෂෙයා 50,000. ආර්ථික ෂෙයා 50,000. එහෙනම් તે ඔක්කොම ගන්න මට කියන්න 4,51,000. 4,51,000යි වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය. වක්‍ර පිරිවැය 4,51,000. ඊළඟ ආනෝ පුතේ මොකක්ද? ආර්ථික පිරිවැය. ආර්ථික පිරිවැය සමානයි පුතේ ඍජු පිරිවැය ධන
වක්‍ර පිරිවැය. ඍජු පිරිවැයට යන වක්‍ර පිරිවැය. ඍජු පිරිවැය කීයද? මට ගන්න මතක නැහැ. ඍජු පිරිවැය කීයද? වක්‍ර පිරිවැය 4,51,000යි. ඍජු පිරිවැය කීයද? 3,51,000. කීයද පුතේ? 8,50,000 එකතු කීයද? 8,02,000යි. 8,02,000. හරිද? 8,02,000. හදාගන්න. හරි. පුතේ දැන් වෙලාව 10:25යි. ඉන්ටර්වල් එක විනාඩි 30යි. 10:55ට ආරම්භ වෙයි. ඉන්ටර්වල් එක විනාඩි 5යි. 10:55ට පන්තිය නැවත ආරම්භ